Windows 11 වල හැංගුණ කවුරුත් නොදන්න themes enable කරන විදිහ. ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 130ක් දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google profile එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් log වෙන්න. ඔයා සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. Windows 11 රිලීස් වෙලා මේනකොට අවුරුද්දක් වෙලා තියෙනවා. ඉතින් Windows 11 ඔයා ඉන්ස්ටෝල් කරගන්න නැති මේක අවුට් වෙච්ච කාලෙම එහෙම නැත්නම් මෑතකදී ඉන්ස්ටෝල් කරගන්න නැති කොහොම වෙතත් මේ විදිහට ඉන්ස්ටෝල් කරගත්තට මේක තුළ hidden themes කීපයක් තියෙනවා කියලා ඔයා දැනගෙන ඉන්න නැතුව ඇති. ඉතින් දැන් වාර්තා වෙන තොරතුරු අනුව ඔන්න Microsoft සමාගම තමන්ගේ Windows 11 වල education theme එකක් විදිහට themes කීපයක් develop කරලා තියෙනවා EDU version එකට රිලීස් කරන්න. කොහොම වෙතත් මේවා අපෙන් ඒ කියන්නේ Windows 11 Pro සහ home users ලගෙන් හංගලා තමයි තියෙන්නේ. ඉතින් මේක අපිටත් enable කරගන්න පුළුවන් බොහොම ලස්සන themes ටිකක් තමයි මෙතනදී තියෙන්නේ. ඉතින් මේ ටික enable කරගන්න නම් බොහොම සරලවම බෑ. හැබැයි ඔයාට registry එක edit කිරීම හරහා මේ steps ටික මම කියනවා. මේ හරහා ඔයාට බොහොම පහසුවෙන් කරන්න පුළුවන්. ඉතින් Microsoft Windows 11 ඔයාගේ copy එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. මෙතනදී Microsoft සමාගම develop කරලා ඊට පස්සේ අපෙන් හංගලා තිබ්බ දේවල් ටිකක් විතරයි අපි මෙතනදී enable කරගන්නේ. ඉතින් එහෙමනම් මේ තියෙන steps ටික ඔයාට පුළුවන් follow කරන්න. ඔයාගේ Windows 11 system එක on කරගෙන start කරගෙන එතනින් start ගිහිල්ලා settings කියන තැනට යන්න. ඉතින් settings වලට ගියාට පස්සේ ඔයාට පුළුවන් personalization කියන option එකට එහෙම නැත්නම් category එක තෝරගන්න. ඉතින් මේ විදිහට personalization තෝරගත්තට පස්සේ මෙතන ඔයාට තියෙනවා themes කියන කොටස. theme කියන section එකට ගියාම මෙතනදී අපිට සාමාන්‍යයෙන් standard dark and light විදිහට themes 4-5ක් තියෙනවා. මේ themes ඔයාට check කරලා බලන්න පුළුවන් ඔයාගේ system එකේ හරියටම වැඩ කරනවද කියලා. ඉතින් මේ තියෙන standard themes වලින් එහාට ගිහිල්ලා අපි මේ hidden themes ටික enable කරගන්න ඕනේ. මේ hidden themes enable කරගන්න නම් අපිට අවශ්‍ය වෙනවා registry එක edit කරන්න. ඉතින් මේකට ඔයාට බොහොම පහසුවෙන් පුළුවන් Windows button එක සහ R කියන එක එකට press කරන්න. මේ හරහා run command එක අපිට එනවා. මේ run command එකෙන් ඔයාට පුළුවන් reg edit edit විදිහට command එක දීලා enter කරන්න. මෙතනදී ඔයාට administration approval එක ලබා දෙන්න එයි. මේක ඔයාට ලබා දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට registry edit එක open වුණාට පස්සේ මෙතන තියෙනවා H key local machine කියන එක. එතනට ගිහිල්ලා ඔයාට software කියන එක තෝරගන්න පුළුවන්. software එක යටතේ Microsoft කියන තේරීම කරන්න. එතනින් පහළට ගියාට පස්සේ අපිට තියෙනවා policy manager කියන එක. මෙතනට ගියාට පස්සේ policy manager කියන folder එක යටතේ current device කියන තැනට එන්න. මේ device කියන එක උඩ right click කරලා මෙතනින් ඔයාට පුළුවන් new key එකක් create කරන්න. ඉතින් new key එකක් කියලා කිව්වට මේක folder එකක් විදිහට තමයි හැදෙන්නේ. මේ key එක ඔයා rename කරන්න ඕනේ. මේ folder එක ඔයා rename කරන්න ඕනේ education කියන විදිහට. ඉතින් මෙතනදී device කියන එක යටතේ knobs කියලා එකක් ඇති. ඒක යටතේ අලුතෙන් දැන් ඕන්න අපි key එකක් එහෙම නැත්නම් folder එකක් අපිට පේන විදිහට හදලා තියෙනවා education කියලා. මෙතන right click කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ folder එක උඩ right click කරලා ඔයාට පුළුවන් new D word එකක් නිර්මාණය කරන්න. 32 bit ද 64 bit ද කියන එක ගැටලුවක් නැහැ. මම මෙතනදී 32 bit D word එකක් තමයි create කරන්නේ. මේකට ලබා දිය යුතු නම තමයි enable EDU themes කියන එක. enable education themes කියන එක. මේක right click කරලා modify වලට ගිහිල්ලා මේකේ value එක විදිහට type කරලා okay කරන්න. ඉතින් මේ විදිහට okay කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් system එක restart කරන්න. registry edit එක close කරලා system එක restart කරන්න. මේ විදිහට අපි system එක restart කරාට පස්සේ අපි settings වලට යනවා. settings වල personalization වලට යනවා. දැන් ඔන්න අපිට තියෙනවා themes අලුතෙන් ටිකක් ඇවිල්ලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් themes කියන එක තෝරගන්න. මේ themes එක තෝරගත්තට පස්සේ අපිට මේ යටතේ දැන් ඔන්න අලුතෙන් themes ඇවිල්ලා තියෙනවා මේ education යටතේ
Microsoft සමාගම නිර්මාණය කරලා අපිට disable කරලා තිබ්බ themes. ඉතින් මේක බොහොම ලස්සන theme set එකක්. මේ ග්‍රහලෝක එහෙම තියෙන themes කීපයක් තියෙනවා light and dark විදිහට. ඔයගොල්ලන්ට මේවා enable කරගන්න පුළුවන් බොහොම පහසුවෙන්ම. ඉතින් බොහෝ විට internet connection එකක් තියෙන්න අවශ්‍යයි. යම් කිසි විදිහකට මේවා download කරගන්නවා නම් system එකෙන් download වෙනවා නම් ඉතින් මට නම් ඒ වෙලාවෙම මේක enable වෙලා තිබ්බා. ඉතින් මේ ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම තමයි steps ටික හරියට follow කරන්න බැරි කට්ටියට පල්ලෙහා PC Guide එකේ website එකට link එකක් දාලා තියෙනවා. මේ steps හරියටම කරන විදිහත් එක්කම ඔයාලට ගිහින් ඒක බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.